අපේ අනිත් vlog එකට. තාම ඉන්නේ ජෝර්ජියා අපි දෙවෙනි දවසේ. දැන් ඉන්නේ ගුදාරි place එකේ. දැන් අපි මේ mountain area එකට ටිකක් අපි explore කරන්න කියලා එළියට බැස්සේ. දැන් අපි ඉන්නේ area එක මං හිතන්නේ out season නිසා කවුරුත් නැහැ. මේ cable car line එකකුත් තියෙනවා. නමුත් ඒවා ඔක්කොම වහලා තියෙන්නේ. සෙනඟ ගොඩක් අඩුයි. නමුත් අපි වැඩේ අතරින්නේ අපි දෙන්න සීතලේ කොහොම හරි ආවා ලෑස්ති වෙලා කලින් ටිකකට කලින් වැස්සා. නමුත් අපි වැඩේ අතරින්නේ අපි වැස්ස පායනකන් ඉඳලා ආපහු එළියට ආවා. ඉතින් මෙතන වීඩියෝ ක්ලිප් ටිකක් අරගෙන ඔයාලත් එක්ක ෂෙයා කරගන්න තමයි අපි අදහස් කරේ. දැන් එහෙනම් අපි යමු. අපි දැන් මේ කේබල් කාර් තියෙන ඒරියා එකට ආවා. මෙතන තමයි කේබල් කාර් ටිකට් අරගෙන එන්ට්‍රි කරන්න තියෙන්නේ මෙතනින්. ඔක්කොම වහලා තියෙන්නේ. මෙතන 125යි කියලා ගහලා තියෙන මං හිතන්නේ ලෑරි ගන්න වෙන්න ඇති මේකට charge කරන. මෙතන තියෙන machines මේ machines වලින් තමයි අපි කලින් Tbilisi වල cable car එකේ ගිය කාඩ් එකක් අරගෙන ඒ වගේ මෙතනත් මං හිතන්නේ එහෙම තමයි තියෙන්නේ. මේ machine එකට punch කරලා යන්න තමයි යන්න තියෙන්නේ. අර උඩ තමයි මේ කාර් එකට cable car එකට නගින තැන මං හිතන්නේ. මෙතන අතන ස්ටෙප්ස් ටිකක් තියෙනවා ඇතුලේ. සීසන් එකේ ආවනම් අපිටත් මේකේ පොඩි රයිඩ් එකක් යන්න තිබුණා. හරි අපි ඉස්සරහට යමු. මේ තියෙන ඔෆිස් එක. මෙතන ඉඳලා තියෙන්නේ අයිස් වැටිලා. එරෙනවා. අයිස් සපත්තු ඇතුළට යනවා. අයිස් මොකද අපි එහෙම සපත්තු නෙමෙයි දාගෙන ආවේ. මං කලින් සවාලට කිව්වා අපි දෙන්න එහෙම නැස්ති වෙලා නෙමෙයි ආව. අපි හිතුවේ නෑ මෙතන හිම තියෙනවා ඇති කියලා. අපි ඔක්කොම හිතුවේ හිම මැල්ට් වෙලා මුකුත් නැතුව ඇති කියලා. දැන් කමක් නෑ. හොඳයි අපි ලකි. අපිට පුළුවන් වුණා මෙච්චර හරි හිම ටිකක් බලන්න. හිම ගොඩේ ඇවිදින්න. මම නම් කලින් මේ එක්ස්පීරියන්ස් එක අරන් තියෙනවා. ඒත් තරිඳු අරගෙන නැහැ. ඉතින් ආ ගොඩක් ආසාවෙන් හිටියේ. කොහොම හරි ඒ ආසාවත් අද ඉෂ්ට වුණා. අපි නොහිතපු විදිහට. යමු කන්ද උඩටම ගිහලා බලමු කොහොමද view එක තියෙන්නේ කියලා. මෙන්න මෙතන ඉඳලා තමයි view එක.
I get up, time is barely on our side. I don't wanna waste what's left. The storms we chase are leading us, and love is all we'll ever trust. Yeah, no, I don't wanna waste what's left. And on we'll go, through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go, through the wastelands, through the highways, and on we'll go. ඩ්‍රෝන් ෂොට් එකකුත් ගත්තා. ගොඩක් සීතලයි දැන්. ගොඩක් සීතල වීගෙන ඉන්නේ. අපි දෙන්නට උස්ම ගන්නත් අමාරුයි. වෙන හයත් එක්කම ඔක්කොම හිරි වැටිලා මේ හැංගිලි ඔක්කොම දැන් වටේම තියෙන කඳ ටිකට අවුව ඔක්කොම බහගෙන ගිහින් ඉස්සෙල්ලා අවු තිබුණා. දැන් මේ බලාකුළු වලින් ඔක්කොම වට වෙලා තියෙන්නේ. ගොඩක් සීතලයි. ඉතින් අපි හිතුවා රූම් එකට යන්න නැත්නම් ලෙඩ වුණොත් දවස් ටිකේ අපිට බ්ලොග් එකක් කරගන්න අමාරු වෙනවා. ඒ හින්දා දැන් අපි හිමිට මේ කඳ බහගෙන ගෙදර යනවා. ගෙදර ගිහිල්ලා වරලා අපි ආයෙත් හම්බෙමු. අපි ගෙදර යන ගමන් turn us to thousands, and we'll grow in number, fueled by them to see the horizon. Turn us to thousands, and on we'll go, through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go, through the wastelands, through the highways, and on we'll go.
කන්ද උඩ ගිහලා පොඩි සිටි එක. මේ පොඩි සිටි එක සීසන් කාලෙට පට්ට ඉදිරියට සෙනග ඉන්නවලු. දැන් නෑ. දැන් අපි දෙන්න විතරයි ඉන්නේ. ඉස්කී කරන්න කට්ටියට හිතන්න. එතන තියෙනවා. හොඳටම හදලා තියෙනවා. ජෝර්ජියන් රෙස්ටුරන්ට්. ඉස්කීරුම් තමයි තියෙනවා. හිමේ වැඩිපුර හිම සම්බන්ධ ස්පෝර්ට්ස් වලට තමයි ගොඩාක්ම තියෙන්නේ. හෙලෝ. කන්ද උඩ තියෙන පොඩි සිටි එක. මේ හරියෙන් යන්න ඉන්න කාකිනවා. මෙතන පඩි පෙළක් තියාගෙන අපි දෙන්න අර දෙන්නටම ටිකක් පිස්සු. මේ හොඳට පඩි පෙළ තියලා මෙතන. තව ටීම් එකට. Stay out of here කියනවා. අපි දැන් තමයි අපේ අපාර්ට්මන්ට් එකට ආවේ. එළිය ගොඩාක් සීතලයි. ඉතින් අපි ආපු ගමන් කෝෆි එකක් හදාගත්තා. චුට්ටක් රිලැක්ස් වෙන්න. පාම අතපය ඔක්කොම හිරි වැටිලා තියෙන්නේ. ඒ වෙලාවේ එළියේ සීතල සෙල්සියස් අංශක 1යි. ඉතින් අපි ගොඩාක් සීතලට ඔරොත්තු දෙන ඇඳුම් නෙමෙයි අඳන් හිටියේ සපත්තුත් එහෙම නෙමෙයි. ඉතින් අපි දැන්නට සීතල ගොඩක් ආවා නේද? ඔව්. ඉතින් අපි අදට මේ ක්ලිප් එක මෙතනින් ඉවර කරන්න තමයි හිතාගෙන ඉන්නේ. මොකද දැන් අපි දෙන්නට ටයර්ඩ්. අද ආවා ගුඩාරි වලට ආවා. කුකින් කරා කෑවා මවුන්ටන් එක ගියා. දැන් තමයි ආවේ. ඉතින් ගොඩක් දේවල් අද කරා දවසේ. ෆොටෝ අපි ෆොටෝ ගොඩක් ගත්තා. ඔව්. ඉන්ස්ටාග්‍රෑම් එකේ Facebook එකේ අනිවාර්යයෙන්ම දානවා. ඔයගොල්ලෝ ෆලෝ කරන්න. අද ගත්ත ෆොටෝ ටික ඔක්කොම අපි අප්ලෝඩ් කරනවා. ඔව්. එහෙනම් අපි අදට මේ වීඩියෝ එක මෙතන ඉවර කරගන්නවා. මොකද පොඩ්ඩක් රිලැක්ස් එකේ ඉන්න ඕන. මොකද හෙට ලොකු දවසක්. ඒක අපි තවත් දේවල් ප්ලෑන් කරන් ඉන්නවා. ඒ හින්දා හෙට ෆ්‍රෙෂ් එකේ අපිට ඒ වීඩියෝ එක ලස්සනට කරන්න ඕනේ. හින්දා අද චුට්ටක් රිලැක්ස් කරන්න ඕනේ. එහෙනම් අපි නෙක්ස්ට් ව්ලොග් එකෙන් හම්බ වෙමු. අමතක නොකර channel එක subscribe කරන්න. ඒ වගේම Instagram account එක follow කරන්න. Facebook account එක, TikTok account එක follow කරලා තියාගන්න. එහෙනම් අපි අලුත් වීඩියෝ එකක් හම්බෙමු. Bye.